ළමා ශ්‍රමිකත්වයට එරෙහි ජාත්‍යන්තර දිනය අදට යෙදී තිබෙනවා. මෙවර එහි තේමාව ළමා ශ්‍රමය අවසන් කිරීමට අපගේ කැපවීම මත ක්‍රියා කරමු යන්නයි. ලොව සෑම රටකම අනාගතය තීරණය කරන්නේ ළමා පරපුරයි. සෑම දරුවෙකුටම නිසි වයස තුලදී අවශ්‍ය අධ්‍යාපනය ආරක්ෂාව මෙන්ම ඔවුන්ගේ සෞඛ්‍ය නගා සිටුවීම ප්‍රමුඛතම කාර්යයක්. දරුවන් අධ්‍යාපනය ලබන කාලය තුල ඔවුන්ව ශ්‍රමිකයන් ලෙස භාවිත කිරීම නීති කටයුත්තක්. දරුවන් ශ්‍රමිකයන් ලෙස භාවිත කරන පුද්ගලයින් පිළිබඳ තොරතුරු 19:29 දැනුම් දෙන ලෙසයි ළමා ආරක්ෂක අධිකාරිය දැනුම් දී ඇත්තේ. සෑම සමාජයකම ජීවනාලිය වන දැයේ දරුවන් ළමා ශ්‍රමිකත්වයේ ඇතුළු සියලු අපයෝජනයන්ගෙන් ආරක්ෂා කර සුරක්ෂිත හෙට දවසක් උරුම කර දීම අප සියලු දෙනාගේම වගකීමක්. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.